නමස්කාර වේවා බුදුරුවනට සැමදා මම බුදු සරණ යමි. නමස්කාර වේවා ධම්මරුවනට සැමදා මම ධම්ම සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සැමදා මම සංඝ සරණ යමි. නමස්කාර වේවා තුන් සරණට සැමදා මම තුන් සරණ යමි. ඝෝර සසර භව සසරෙන් සත්වග කරලන්න නෙතර පාර කියා දුන් සමිඳුනි නැවත දෙසා දහම් සොයුර කූර මිනිත් ගති විදහැර නසාල වින විදු ගඳුර මාර සෙනගවන් තතකට වත් කළ මැන අමා වතුර දුරු කෙරුවේ විසල් පුරේ තුන් බියකින් නැවිලි ගින්න මරු කතරක දැවෙන මෙවන් මිනිස් කැලට සිත සදන්න දුරු කරමින් අවිදු ගඳුර යලි මෙම සිරි ලක මුදන්න මරු පැරදූ බුදු හිමියනි සිව්වන වරටත් වඩින්න. දිමුත මුනිගේ සමනලගිරි පද්මය බැතියෙන් වඳිමි. සුගත විරිදු ධම්ම මුනා හිමි පාමුල ගොඩ ගසමි. දසක සුවඳ පතුරාලන දම්කඳ කවියට නගමි. සුගත විරිදු ධම්ම මුනා හිමි පාමුල ගොඩ ගසමි. සවුසත වෙත මැද පෑවා සම්බුදු හිමි අසමානව. සව්වන් අට බණ දෙසාපු කෙලෙසුන් දුරු විය හීනව. මව්තුමියව කරේ තියන් සීනු වෙදෙන ආදීනව. ලොවුතුරු බුදු හිමි පේනවා තොරණේ ජීවය මානව. අවි පෑමට අවැසි නොමැත මුව හොඳ හැටි තියෙනවා නම්. පිපිදීමට අවැසි නොමැත වචන තැනට යොදනවා නම්. පිපිදීමට කලාලොවේ පුද දෙන්නට සුවඳ කුසුම්. විරිදු කියන්නට අවසර සීසර සවි නමෝ මහං. උපන්නා වාගේම තමන් අරු නෑ මැරෙන්නේ කල්පනාව. තව තමන් අරු ඉන්න අදයි මරුවට දීගෙන පගාව. නෝට්ටු කළ මිටි බැන්දල් ගෙන දුන්නත් මාරයාට. මාට්ටු කරගෙන යනවලු උගේ දවස ආපුදාට. සරිකර මෑණියනි ඉතින් අද කවි රස මට බෙදන්න. කරදර ඇති මුත් නාවෙමි අද දිනයෙන් කවි කියන්න. සරිකර මෑණියනි ඉතින් විරිදු කුසුම් මැද පුදන්න. සයිසර සවි උත්තමාවි විරිදු රබානට වඩින්න. උපන්නා වාගේම සමහරු නෑ මැරෙන්නේ කල්පනාව.. කවි රස වඳිනවා ඉතින් අද දින කවි රස ගෙනාව. ශ්‍රී සරසවි දීලා තිබේ මට අද මෙහි වාසනාව. ගණපති ඝන නුවණ අරන් බෙදනවා කවි රස ගනාව. කවියන්ගේ කවි කලාව ගොපලු ගොනුගේ බටනලාව. මෙයයි හිතවතුනි අද දින නිකවැරටියේ කවි කලාව. කවදත් කොතැනදිත් ඉතින් අද වැනි මේ වැනි දිනක හත්වැනි දිනයේ සමරනවා හදවතියෙන් මෙලක. පිපිලා වාගේ ලස්සන දෙදෙනම අනේ මල් විලක. සිහිපත් කරනවා ඉතින් අයි නිකවැරටියේ ගුණ තිලක. අයියේ ඔයාගේ රබාන අතට ගන්න මෙහි එන්නට. තිබෙනවා රස කවි ගයන්න අද ඔබේ මේ අනේ නාමෙට. මගේ පැතුම අයියේ ඔබට ආශිරි නුවණින් ගෙනෙනවා. විරිදු සුරල් ඔබේ නාමෙට හදවතියෙන් පොදි වඳිනවා. සාදු සාදු මට අවසර ඇති දැඩි කළ මව්පියන්ට. සාදු සාදු මට අවසර අදත් මට විරිදු රස බෙදන්න..